හෙලෝ ගයිස්, ඉතින් ඔන්න ඔයාලත් අද එකතු වෙලා තියෙන්නේ MP Tech ගේ සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ බැටරි බහින්න නැතුව 100ම තියාගන්න විදිහක්. එහෙනම් ඉතින් වැඩි බයිලා ඕනේ නෑනේ, අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඔයාලට ඉස්සෙල්ලාම තියෙන්නේ ඔයාලගේ සෙටින් ඇප් එක ඕපන් කරගන්න. මම මෙන්න මේ වගේ ඕපන් කරගත්තා. ඊට පස්සේ ඔයාලට my phone කියලා මොකක් මේකක් ඇති, පොඩි අර ෆෝන් අයිකන් එකක් වගේ my phone කියලා ඔයාගේම මේ එක එක දත්ත තියෙන මේකක් තියෙනවා. ඒක ඕපන් කරගන්න. ඕපන් කරගත්තායින් පස්සේ උඩට යවුවායින් පස්සේ මෙතන තියෙනවා බිල්ඩ් නම්බර් කියලා. ඒක ඔයාලට හත් සැරයක් මෙහෙම ටච් කරන්න. ටච් කරලා ඔයාලගේ පාස්වර්ඩ් එක එතන ඉල්ලනවා. ඒ පාස්වර්ඩ් එක ගහන්න. මම මෙන්න මෙහෙම ගහනවා. ඊට පස්සේ මෙතනින් අයින් වෙලා ඔයාලා යන්න සිස්ටම් කියන ඔයාලගේ මේක. ඊට පස්සේ සිස්ටම් එකට ගියාන් පස්සේ යටම ඇති ඩෙවලොප්මන්ට් ඔප්ෂන් කියලා ඒක ඔබන්න. එබුවායින් පස්සේ චුට්ටක් උඩ යන පස්සේ මෙතන ඇති සිස්ටම් UI demo mode කියලා. අන්න ඒක ඔබන්න. ඔබ්බුවායින් පස්සේ මෙතන තියෙනවා system UI demo mode enable demo mode කියලා. ඒක ටච් කරන්න. ඊට පස්සේ show demo mode කියලා එකක් ඇති. ඒකත් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ බැටරි 100න් 100යි. ඔයාලට ඔයාලගේ යාළුවෙක් එහෙම රවට්ටන්න නම් ඔන්න ඔය ට්‍රික් එක කරන්න පුළුවන්. ඉතින් අදට අපේ වීඩියෝ එක අවසන්. බයි බයි.